එකයි තව ගොඩක් නෝට් එකට නෝට් ෆෝන් එකට සම්බන්ධ ඩිවයිසස් කිහිපයක ලොන්ච් කරන අන්පැක්ඩ් ඉවෙන්ට් එක අද පැවැත්වුණා. ඉතින් මේකත් එක්ක අද රිලීස් වුණා ගොඩක් දෙනෙක් අවුරුද්ද Samsung ලාගේ ෆ්ලැග්ෂිප් ඩිවයිසස් වලින් බලාගෙන ඉන්න ජාති දෙකක් විතර තියෙනවා. ඒ කියන්නේ Samsung ලාගේ S series එක සහ Samsung ලාගේ Note series එක. ඉතින් අද රිලීස් වුණා Note series එක. ඉතින් ඔයාලට මතකද මීට කලින් S series එක රිලීස් වුණා 2020ට. ඉතින් අද රිලීස් වෙච්ච Note 20 එක ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. ඉතින් මේ Note 20 Ultra එක ගැන තමයි අද කතා කරන්න යන්නේ. අපි බලමු මේ ෆෝන් එක මොන වගේද කියලා Samsung ලාගේ S20 එකත් එක්ක compare කරන ගමන් අලුත් features ගොඩක් එකතු වෙලා තියෙනවා. Note 20 එකට ගොඩක් ලස්සන look එකක් ඇවිල්ලා තියෙනවා. design එකත් එක්ක ටිකක් copper world සම්බන්ධ, ඒ කියන්නේ bronze වලින් එකගත්තු කලර් එකක් එක්ක ගොඩක් ලස්සන යාලගේ ecosystem එකත් එක්කම මේක develop කරලා තියෙනවා. මෙයාලගේ මේ අලුත් design එක සහ colors ටික පොඩ්ඩක් bronze color එකට උරු වෙන්න. ඉතින් මේකත් එක්ක මෙයාලගේ ecosystem එකේ earbuds, ඒ කියන්නේ Samsung ලාගේ buds, ඒ වගේම Samsung Watch 3 එක මේ වගේ ගොඩක් දේවල් මෙයාලා කොප කලර් එකත් එක්ක ඉදිරිපත් කරලා තියෙනවා. මේ Samsung Note 20 Ultra එකේ theme එකත් එක්ක යන්නේ. ඉතින් ecosystem එක මෙයාලා මේ විදිහට කලර් කරලා තියෙනවා. ඉතින් අපි බලමු මොනවද අලුතෙන් ඇවිල්ලා තියෙන දේවල් කියලා Note 20 smartphone එකට. ඉතින් අපි බලමු Note 20 smartphone එක මොන වගේද කියලා. අතර ගත්තකම ඔයාලට මේකේ ෆීල් වෙනවා කැමරා එක පොඩ්ඩක් බම්ප් එක පොඩ්ඩක් අඩු කරලා තියෙනවා S20 Ultra 5G ෆෝන් එකකට වඩා. ඉතින් මේකත් එක්ක මෙයාලා පොඩ්ඩක් එයාලගේ ඩිසයින් එක තින් කරගන්න ට්‍රයි කරලා දෙනවා. මිලිමීටර් 0.8ක වගේ ප්‍රමාණයකින් මේක හීන වෙලා තියෙනවා Samsung Galaxy S20 Ultra ෆෝන් එකට වඩා. ඉතින් Note 20 Ultra ෆෝන් එක මිලිමීටර් 0.8කින් විතර තින් වෙලා තියෙනවා මේ කැමරා ඩිසයින් එක නිසා. නමුත් කැමරකේ ලුක් එකත් වෙනස්ම විදියට දෙයක් කරලා තියෙනවා. මෙයාලා කැමරා ලෙන්සස් ටිකක් ලොකුවට ඉස්මතු වෙලා පේන විදියට S20 එකටත් වඩා. ඉතින් මේකත් එක්ක කැමරා එකෙන් ලොකු ඩිසයින් එකට එකතුවක් කරලා තියෙනවා Note 20 ෆෝන් එකේදී S20 ෆෝන් එකත් එක්ක compare කරද්දී සහ ගිය අවුරුද්දේ රිලීස් කරපු Note 10 එක Note 10 Plus ෆෝන්ස් එක්ක compare කරද්දී. ඉතින් ඒ වගේම මේ සයිස් එකේ අඩුවීමත් එක්ක ලැබිලා තියෙන දේ තමයි මේකේ බරෙන් අඩුවීම. ඉතින් ග්‍රෑම් 208ක් විතර තමයි වෙන්නේ Samsung Note 20 එක දැන්. කලින් ආපු S20 Ultra එක අපිට ග්‍රෑම් 222ක් විතර බරකින් බලා ගන්න ලැබෙනවා. ඉතින් මේ weight එකේ අඩුවීමත් ගොඩක් හොඳ දෙයක් ෆෝන් එකට අලුතෙන් එකතු කරපු Samsung ලා. ඉතින් ඒ වගේම මේක තමයි පළවෙනි ෆෝන් එක Gorilla Glass 7 උත් එක්ක එන. ඉතින් මේකත් එක්ක කලින්ට වඩා දෙගුණක scratch proof කමක් සහ කලින්ට වඩා 1.5 ගුණයක shock proof කමක් ලැබිලා තියෙනවා මේ Note 20 Ultra ෆෝන් එකට. ඉතින් Gorilla Glass 7 උත් එක්ක ආපු පළවෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි මේක. ඉතින් ඒකත් ගොඩක් විශේෂ දෙයක් මේ Note 20 ස්මාර්ට්ෆෝන් එකත් එක්ක. ඒ වගේම water and dust resistance ගැන කතා කරොත් අපිට IP68 water and dust resistance ලැබෙනවා. ඒක නම් Note 20 එකේ වගේම S20 Ultra ෆෝන් එකෙදිත් අපිට ලැබුණා. ඉතින් මේකෙදිත් අපිට water and dust resistance පහසුකම් ලැබෙනවා IP68 IP rating වලින්. ඉතින් අනිවාර්ය ෆ්ලැග්ෂිප් ඩිවයිස් එකක් ගන්නදී ඔයාලා බලාපොරොත්තු වෙන දෙයක් තමයි water and dust resistance කියන්නේ. දවාතුරෙන් වගේම දූවිල්ලෙනුත් ඔයාගේ ෆෝන් එක ආරක්ෂා කරගන්න. ඉතින් මේකත් ඔයාලට Note 20 ෆෝන් එකත් එක්ක ලැබිලා තියෙනවා. ඒකම ඩිස්ප්ලේ එක නම් සාමාන්‍ය විදියටම සමානව තමයි ලැබිලා තියෙන්නේ S20 එකේ සහ Note 20 Ultra එකේදී. Dynamic AMOLED 2X capacitive touchscreen එකක් තමයි ලැබිලා තියෙන්නේ 16 million colors උත් එක්ක. දෙකම 6.9 විදියට තමයි අපිට ලැබිලා තියෙන්නේ Note 20 එකේදීත් අපිට ලැබිලා තියෙන්නේ 6.9 විදියට. ඉතින් ඒ වගේම ඩිස්ප්ලේ එක ගැන කතා කරද්දී තවත් විශේෂ දෙයක් තියෙනවා. Note 20 ෆෝන් එකේදී අපිට ලැබිලා තියෙනවා nits 15000ක ඩිස්ප්ලේ බ්‍රයිට්නස් එකක්. ඉතින් මේක තමයි දැනට ස්මාර්ට්ෆෝන් එකේ තියෙන වැඩිම ඩිස්ප්ලේ බ්‍රයිට්නස් එක. ඉතින් ශ්‍රී ලංකා වගේ ටිකක් උණුසුම් රටකට අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා මේ වගේ හොඳ බ්‍රයිට්නස් ලෙවල් එකක් තිබීම ෆෝන් එකේ දේවල් පැහැදිලිව බලා ගන්න අවුව තියෙන වෙලාවක වුණත්. ඉතින් S20 එකට සාපේක්ෂව බලද්දී ඒක ලොකු වගේක් නිට්ස් ගන්න වැඩි වෙලා තියෙනවා Note 20 ස්මාර්ට්ෆෝන් එකේදී. ඉතින් මේකත් ගොඩක් විශේෂ දෙයක් අපිට අලුතෙන්ම Note 20 ස්මාර්ට්ෆෝන් එකත් එක හම්බෙච්ච. ඒ වගේම චිප්සෙට් එකට ආවම පොඩි වෙනසක් වගේම පොඩි අවුලක් තියෙනවා. මොකද අපිට කලින් S20 Ultra ෆෝන් එකේදී හම්බුනේ Snapdragon 865 එක යුරෝප් වර්ෂන් වලට, ඒ වගේම ඒෂියන් වර්ෂන් වලට හම්බුනේ Exynos 990 කියන චිප්සෙට් එක. ඉතින් නමුත් අපිට Note 20 ෆෝන් එකේදී අපිට ලැබිලා තියෙනවා Exynos 990 එක ඒෂියාවට කලින් විදියටම S20 එකේ විදියටම. නමුත් යුරෝප් කන්ට්‍රිස් වලට ලැබිලා තියෙනවා Snapdragon 865 Plus කියන chipset එක. ඉතින් මේක ඉතින් කොහොමද Samsung ලාගේ Exynos chipset එකට වඩා Snapdragon chipset එක කොහොම වුණත් 120කට වඩා ලොකු performance වලින් ඉස්සරහින් ඉන්නවා. ඒ වගේම power consumption වලින් ඉස්සරහින් ඉන්නවා. ඉතින් Samsung ලාගේ මේ Exynos chipset එක නිසා වාගේ battery එක ඉක්මනට drain වෙන වගේම වාගේ performance අඩු වෙන්නත් හේතුවක් වෙනවා මේක. ඉතින් Asian countries වල ඉන්න අයට ඒක ලොකු පාඩුවක් වෙනවා අනිවාර්යයෙන්ම. ඉතින් ඒ වගේම Samsung ලා මේ phones දෙක හඳුන්වන S series එක ගත්තොත් නිකන් social media වලට සාමාන්‍ය ඉදිරියදා පාවිච්චියට වගේ
තමයි මේ series එකේ smartphones හඳුන්වලා දීලා තියෙන්නේ. නමුත් note series එකේ phones පාවිච්චි කරන productivity වලට ඉතින් මේකත් එක්ක S Pen එක ගොඩක් දෙනෙක්ට වැදගත් දෙයක් වෙනවා. S Pen එකේ මෙයාලා accuracy එක වැඩි කරලා තියෙනවා, ගොඩක්ම latency එක අඩු කරලා තියෙනවා. ගොඩක් දුරට මෙයාලා milliseconds 43 ඉඳලා milliseconds 9ට එනකන් මෙයාලගේ accuracy එක වැඩි කරලා තියෙනවා Samsung ලා මේ පාර note 20 එකේ S Pen එකත් එක්ක. ඉතින් මේකත් එකකින් වැඩ ගන්න අයට ගොඩක් ලොකු වැදගත් දෙයක් වෙයි. මොකද ටච් කරද්දී වගේ දේවල් වලදී streamlessly අපිට අපි කරන වෙලාවෙම වගේ මේ දේවල් බලා ගන්න හම්බෙන එක ගොඩක් ලොකු ආසියක්. ඉතින් මේක පුළුවන් තරම් අඩු කරගෙන තියෙනවා මේ පාරත් Note series phone එක release කරද්දී. ඉතින් මේ S Pen එකේ accuracy එක වැඩි වීමත් Note series phone එකක් පාවිච්චි කරනවා නම් මට අනිවාර්යයෙන්ම තේරෙනවා. ඉතින් මේකත් ගොඩක් වැදගත් දෙයක් වෙයි. ආ Note series Note 20 අලුත්ම smartphone එක ගන්න ඉන්නවනම් ඒ වගේම පළවෙනි වතාවට Samsung ලා තීරණය කරලා තියෙනවා යාළගේ S series full මෙයාලගේ power එක දාලා හදපු flagship එකේ ultra level එකේ smartphone එකට වඩා Note series එකේ ultra level එකේ smartphone එක euro 30කට විතර 30ක් විතර අඩු ගල්ල price එකකින් දෙන්නේ. ඉතින් නමුත් ඔයාලා දැන් නම් S series එකේ phone එක ඇවිල්ලා ටිකක් කාලයක් වෙන නිසා ඒ price එකනම වගේ විදිහ ගන්න හැකියාව තියෙනවා. නමුත් Samsung ලා තීරණය කරලා තියෙන මේ විදිහට euro 30ක් විතර අඩු ගන්න. නමුත් මේකත් එක්ක ඔයාලට 16GB RAM එකකින් 12GB RAM වලට ඇවිල්ලා තියෙනවා. Note 20 එකට එද්දී 12GB RAM එකක් තමයි ඔයාලට ලැබෙන්නේ. ඒ වගේම camera එකට ආවම අපිට ටිකක් පොඩි පොඩි දේවල් ටිකක් අයින් කරලා තියෙනවා. අපි camera එක ගැන කතා කරමු. ඉතින් camera එක විදිහට අපිට ලැබිලා තියෙනවා megapixel 108ක wide angle lens එක කලින් ලැබුණා වගේම Samsung ලාගේ S series එකේ phone එකත් එක්ක ලැබුණා වගේම අපිට ලැබිලා තියෙනවා. නමුත් මේකෙදී අපිට 100x space zoom පහසුකමක් ලැබිලා නැහැ. මොකද යාළට ඕන කමක් වෙලා නැහැ මේ විදිහට මාකට් කරගන්න ස්මාර්ට්ෆෝන් එක. දැන් යාළගේ series phone එක මේ විදිහට මාකට් කරානේ. දැන් යාළ බලන්න වෙනත් දේවල් design එක, S Pen එක, මේ වගේ දේවල් එක්ක note phone එක මාකට් කරගන්න. ඉතින් මේකත් එක්ක මෙයාල 50x දක්වා විතරයි zoom range එක ලබා දෙන්නේ. නමුත් මේකත් එක්ක පොඩි ස්මාර්ට්ෆෝන් එකේ ගන්න photos වලදී 50x වලට zoom කරාම Samsung ලාගේ S series එක phone එකේ 100x zoom කරාම ගන්න photos එක්ක බැලුවහම sharpness අතින් වැඩිපුර ඉන්නවා Note series එකේ phone එකේ. ඉතින් මෙයාලා මේ 50x විදියට මේ pixel 108ක camera එකක් දීලාත් 50x විදියට මේක අඩු ගන්න නැත්තේ සමහර විට pixel density එක වැඩි කර ගන්න photo එකේ. ඒ වගේම තවත් බැලුවොත් අපිට හම්බෙලා තියෙනවා 12 megapixel telephoto lens එකක්. ඉතින් මේකෙන් තමයි zoom photos ටික capture වෙන්නේ. ඉතින් ඒකත් නිසා වෙන්නේ ඇති කලින් අපිට ලැබෙල තියෙන 48 megapixel telephoto lens එකක්. ඉතින් මේකත් එක තමයි 100x space zoom පහසුකම ලැබුණේ. නමුත් දැන් ලැබෙල තියෙන 50x දක්වා zoom පහසුකම. ඉතින් ඒ වගේම 5x දක්වා optical zoom පහසුකම් ලැබිලා තියෙනවා. කලින් phone එකේදී 10x දක්වා optical zoom පහසුකම් තියෙද්දී ඒ වගේම 8K videos record කරගන්න හැකියාව තියෙනවා. මෙයාලගේ depth sense එක වගේ මේ පාර මෙයාල ඉදිරිපත් කරලා තියෙනවා laser එකක් එක්ක එන depth sense එකක්. ඉතින් මේකත් එක්ක ඔයාලට ඉක්මනින්ම focus කරගැනීමේ හැකියාව තියෙනවා. S series එකේ phone එකක් ගත්තොත් ඔයාලට මොකක් හරි දෙයක් ඔයාගේ object එක තියෙන තැන වෙනස් කරාට පස්සේ focus වෙන්න ටිකක් වෙලාවක් ගන්නවා. නමුත් මේ notes phone එකේදී ඔයාලට මේ laser depth sense එක නිසා ඔයාගේ photos ඉක්මනටම focus කරගැනීමේ හැකියාවක් ලැබිලා තියෙනවා. ඉතින් මේකත් ගොඩක් ලොකු ආසියක් වේවා මොබයිල් ෆොටෝග්‍රැෆි මොබයිල් වීඩියෝග්‍රැෆි කරනවා නම් 8K videos record කරගන්න පුළුවන්. කලින් කිව්වා වගේම ඒ වගේම 1080p videos 240fps වලින් ඔයාලට record කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාලට select කරගන්න හැකියාව තියෙනවා මේ phone එකත් එක්ක note phone එකත් එක්ක ඔයාගේ video එකේ audio එක capture වෙන්න ඕන කොහෙන්ද කියලා. ඒ කියන්නේ camera එක ඉස්සරහින්ද surrounding එකෙන්ද ඔයාගෙන්ද කොහොමද කියලා. ඒ කියන්නේ selfie camera එක තියෙන පැත්තෙන්ද rear camera එකෙන් video කරත් මේ විදිහට select කරගන්න හැකියාව ලැබිලා තියෙනවා. මේකත් වැදගත් වෙයි videography කරනවා නම් mobile phone එකෙන්. ඒ වගේම stereo speakers ලැබිලා තියෙනවා. කලින් වගේම 3.5 mm jack එක මෙයාලා නැති කරලා ගොඩක් කාලයක් වෙනවා. දැන් ඉතින් ඒකේ දීලා ටියුන් කරපු ඔඩියෝ එකක් තමයි මෙයාලට ලැබෙන්නේ කලින් ඉස්සරින්දම ආපු විදියටම. ඒ වගේම USB type C reversible connect එකක් තමයි ලැබිලා තියෙන්නේ කලින් ඒවයි වගේ. ඉතින් ඒකේ දී ලොකු update එකක් වෙලා නැහැ. charging වලට આવොත් battery එක ගැන කතා කරොත් අපිට 5000 mAh වල ඉඳලා S20 එකේදී අපිට අඩු වෙලා තියෙනවා 4500 mAh වෙනකන්. ඉතින් මේකත් එක්ක මෙයාලගේ fast charging ability එකත් අඩු කරලා තියෙනවා 45 watt වල ඉඳලා 25 වෝල්ට් වෙනකන්. මේක note phone එකත් එක්ක තියෙන exynos chipset එක එක්ක ගන්න ඔයාලට. ඒ කියන්නේ ඒෂියන් කන්ට්‍රීස් වලින් අපි වගේ අයට ලොකු බාඩුවක් වෙනවා. 4500 mAh බැටරි එකක් එක්ක අපි ටිකක් power consumption නැතිින් වැඩි. ඒ කියන්නේ power එක ගොඩක් අරගන්න chip එකක් පාවිච්චි කරන්න ගියාම අපිට phone එකේ බැටරි එක ගොඩක් දුරට drain වෙන්න බලනවා. ඉතින් නමුත් snapdragon version එක පාවිච්චි කරනහට ඒක ලොකු issue එකක් වෙන එකක් නැහැ කියලා අපි හිතනවා. ඉතින් 25 වෝල්ට් වලින් තමයි fast charging අපිට පහසුකම් ලැබිලා තියෙන්නේ. ඒ වගේම colors ගැන කතා කරාම අපිට
මට ඉතින් මේ Note 20 Ultra 5G ෆෝන් එක බලා ගන්න හම්බෙන්නේ Mystic Bronze සහ Mystic Black කියන කලර්ස් වලින් විතරයි. ඉතින් ටිකක් අර මේ පාර මෙයාල try කරලා දින ටිකක් ලොකු කැමරා ලෙන්සස් එක ටිකක් අමුතු ෆීලින් එකක් යූසර්ට ලබා දෙන්න. ඉතින් කොහොම වුණත් ඉතින් Note series එකේ ෆෝන් එකක් එක්ක මෙයාල කොහොමවත් try කරේ අවුරුද්දේ තියෙන හොඳම flagship experience එක ලබා දෙන්න යූසර්ට ඉතින් Samsung ගාව විශ්වාස කරලා ෆෝන් එක buy කරන යූසර්ස්ලාට. ඉතින් මම මොකද්ද හිතන්නේ මේ Note 20 ෆෝන් එක ගැන. ඉතින් ඔන්න හැමෝටම කලින් review එකක් අරන් ආවා. ඉතින් මේ වගේ reviews හැමදාමත් බලන්න ඕන නම් අපිව subscribe කරන්න බලලා දෙන්න. රත්පාර subscribe button එක click කරලා අපේ තියෙන notification bell icon එක click කරන්න. එතකොට තමයි මේ වගේ වැදගත් video එකක් ඉක්මනටම දාපු ගමන් ඔයාලගේ ළඟටම notification එකක් ගෙන්න ගන්න ලැබෙන්නේ. ඉතින් අනිවාර්යෙන් හිතන දේ comment කරන්න. camera එක ගැන මොකද්ද හිතන්නේ? මේකේ price එක ගැන, colors ගැන මොනවද හිතන්නේ? මම නම් ගොඩක්ම ආස දෙය තමයි මේකේ තියෙන colors, ඒ වගේම එළියේ තියෙන look එක, finish එක, මේ වගේ දේවල්. ඉතින් අනිවාර්යෙන් comment කරන්න ඔයාලගේ තාසන් feature මොකද්ද කියලා. ඉතින් Instagram එකත් අපි follow කරන්න think_sl_ කියලා. video එක මොන හරි දෙයක් දැනගත්තම like එකක් දාන්න, share කරන්න. ඔයාගේ Samsung phones පාවිච්චි කරන Samsung phones වල ආස phones එනකම් බලන් ඉන්න යාළුවෙට තවත් මේ වගේ video එකකින් හම්බෙමු. ගිහින් එන්න. සුබ දවසක්.